අයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. ලස්සනට මාළු පාන් හදන හැටි අද අපි ඉගෙන ගනිමු. අපේ අම්මා Facebook යාළුවෝ Facebook එකේ තිබුණු මාළු පාන් ෆොටෝස් දැකලා රෙසිපි එක දාන්න කියලා ඉල්ලලා තිබුණා. ඔන්න මම අද ලස්සනට soft එකට මාළු පාන් හදන හැටි කියලා දෙනවා. මුලින්ම මම කරන්නේ මාළු පාන් හදන මිශ්‍රණය ෆිලින් එක හදලා පැත්තකින් තියාගන්න එකයි. මුලින්ම මිශ්‍රණයට අවශ්‍ය කරන සේරම ලෑස්ති කරගෙන ඉඟුරුයි සුදු ලුණුයි අඹරගෙන එනවා. දැන් තාච්චියට තෙල් ටික දාගන්නවා. ඒකට කරපිංචා, ලුණු, කුරුඳු කෑල්ලක්, රම්පෙ දාලා අඩු ගින්දරේ ටෙම්පරාදු කරනවා. ලුණුයි කරපිංචායි සාමාන්‍යයෙන් මැලවිගෙන එනකොට ඉඟුරු සුදු ලුණු ටික දාගන්නවා ඒකට. ඉඟුරුයි සුදු ලුණුයි දාලා තව චුට්ටක් ටෙම්පරාදු කරනවා. ඊට පස්සේ මම කෑලි මිරිස් තේ හැඳි භාගයක් දාගන්නවා. දැන් දාන්නේ කරද මුංගු 3යි කරාබු නැටි 3යි අඹරලා කුඩු කරගත්තු කුඩු ටික. දැන් මේකේ තෙල් පොඩ්ඩක්වත් නැහැ. අඩු ගින්දරේ තමයි මේ ටෙම්පරාදු කරන්නේ. දැන් කහ තේ හැඳි කාලක් දාගන්නවා. දැන් ලිප ඕෆ් කරනවා. ඊළඟට මාළු යලයි මේ විදිහට පොඩි කරගන්නවා. මේක කලින් පොඩි කරලා තියාගන්නවා නම් වඩාත් හොඳයි. දැන් මම ගම්මිරිස් කුඩු තේ හැන්දක් දාලා හොඳට අනා ගන්නවා. තැවිල්ල ඕන කෙනෙක් නම් තව ටිකක් ගම්මිරිස් දාගත්තට කමක් නැහැ. දැන් ලුණු තේ හැඳි භාගයක් දානවා. දාලා හොඳට කලවම් කරලා පොඩි කෑල්ලක් කාලා බලන්න ලුණු ඇතිද කියලා. මදි නම් දාගන්න. දැන් මාළු යලයි මිශ්‍රණය අපේ ටෙම්පරාදු කරන එකට දාලා හොඳට කලවම් කරන්න ලිප ඕෆ් කරලා තියෙන්නේ. දැන් අපේ මික්ස්චර් එකේ තියෙන රම්පා කුරුඳු ඒ සේරම අයින් කරගන්නවා. ළඟට දෙහි බින්දු චුට්ටක් දාලා කලවම් කරගන්නවා. දැන් අපේ මාළු පාන් එකට අවශ්‍ය කරන ප්‍රමාණයෙන් බෝල හදාගෙන පැත්තකින් තියාගන්නවා. මම අද මාළු පාන් 6කටයි ඩෝ එක අනන්නේ. ඒ වුණාට මාළු ටින් එකේ ගොඩක් මාළු තිබුණ නිසා බෝල දෙකක් වැඩි ඉතුරු වුණා. මම ඒ දෙකෙන් කට්ලට් දෙකක් හදා ගන්නවා. දැන් මේ ටික පැත්තකින් තියලා ඩෝ එක හදා ගන්න යනවා. දැන් අපි ඩෝ එකට අවශ්‍ය කරන යීස්ට් එක ලෑස්ති කරගන්න යන්නේ. ඉස්සෙල්ලම යාන්තම් රස්නේ වතුර, ඒ කියන්නේ චූටි බබෙක්ට බොන්න පුළුවන් ගානේ රස්නේ වතුර මේස හැඳි 3ක් විතර දාලා ඒකට සීනි තේ හැන්දක් දානවා. ඊළඟට ඒක කලවම් කරලා යීස්ට් තේ හැන්දට චුට්ටක් අඩු වෙන දානවා. එහෙම දාලා කලවම් කරලා විනාඩි 10ක් වහලා තියෙනවා. දැන් මේ ඉන්ස්ටන්ට් යීස්ට් කෙලිම පිටියකට දාගන්න පුළුවන්. ඒ වුණාට මම මෙහෙම පිපෙන්න තිබ්බේ පරණ වෙලා නැති හොඳ යීස්ට් නම් පිපුණට පස්සේ මෙන්න මේ වගේ බුබුලු දාලා තියෙනවා. සමහර විට මේ යීස්ට් එක පරණ වෙලා නම් මේ වගේ පිපෙන්නේ නැතුව දාපු විදියටම එක තැනම තියෙනවා. මම මෙහෙම කරලා පෙන්නුවේ අලුතෙන්ම බේකින් කරන්න යන කෙනෙක් ඉන්නවනම් ඒ අයට දැනගන්න ඕන නිසායි. පාන් පිටි ගන්නකොට හුලං වැදිලා නැති පැකට් කරපු පාන් පිටි ගන්න. දැන් මම මෙෂරින් කප් එකෙන් හරියටම කපලා දෙකක් දාගත්තා. මෙතන ග්‍රෑම් 220ක් තියෙනවා. පාන් පිටි ටිකක් පැත්තකින් තියාගන්නවා. ඩෝ එක අනනකොට පාවිච්චි කරන්න. මෙෂරින් කප් එකක් නැතුව ගෙදර අඬු කෝප්පෙන් මනිනවා නම් අඬු කෝප්පෙන් චුට්ටක් අඩු කරලා ගන්න. දැන් බිත්තරේ ගහලා පැත්තකින් තියාගන්න. ඊළඟට දැන් අපේ යීස්ට් එක පිපිලා තියෙන්නේ. දැන් යීස්ට් එක එකට දාගන්නවා. දැන් ඊළඟට මම බටර් මේස හැන්දක් දාගන්නවා. ඊළඟට කිරිපිටි මේස හැන්දක් දාගන්නවා. ඊළඟට ලුණු තේ හැන්දක් දාගන්නවා. දැන් ගහගත්තු බිත්තරෙන් භාගයක් දාගන්නවා. දෙක ඇතුව අත් දෙක හොදගෙන ඉන්න ඕනේ. දැන් ගොඩක් හද වෙන්නේ නැතුව ඇඟිලි වලින් මේ වගේ බුරුලට කලවම් කරන්න. දැන් මම මේකට කූල් වතුර කෝප භාගයක් තමයි දාගන්නේ. කූල් වතුර පොඩ මෙන්න මේ වගේ දාගෙන අතින් හැමිහිට අනන්න ගොඩාක් තද කරන්නේ නැතිව. පුරුදු නැති කෙනෙක් නම් කෝප්පේ තියෙන කූල් වතුර හැන්දකින් අරන් ටික ටික දාන්න. මං කූල් වතුර දැම්මේ ඇයි කියලා දන්නවද? අපි ඉන්නේ උෂ්ණ රටකනේ. ඊටත් වඩා රස්නේ වැඩි කාලෙට ඩෝ එක කියන වෙලාවට කලින් පිපෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් අත දාන්න පුළුවන් ප්‍රමාණයේ කූල් වතුර දැම්මම ඩෝ එක ලංකාවේ තියෙන දේශගුණයත් එක්ක හරි ප්‍රමාණයට පිපෙනවා. මද රස්නේ වතුර දැම්මම ඩෝ එක ඉක්මනින් පිපෙනවා. ඉක්මනින් පිපිලා ඇදෙන ගතිය වැඩි වෙලා මාළු පාන් එකේ හැඩේ ගන්න අමාරු වෙනවා.
ඔයා ශීත පළාතක නැත්නම් ශීත රටක ඉන්නව නම් මද රස්නේ වතුර දැම්මට කමක් නැහැ. අනිත් එක අතේ රස්නෙත් එනවනේ. එතකොට ඩෝ එක තවත් රත් වෙනවා. ඒ වගේම ඩෝ එක රස්නේ වැඩි වෙලා ඉක්මනින් පිපුනම මාළු පාන් එකේ ඇඹුල් රහක් එහෙම නැත්නම් යීස්ට් රහක් එනවා. දැන් මේ ඩෝ එකේ අන්තිම ටික බලන්න ටිකක් ඇලෙන ගතිය තියෙනවා. ඒ ගාන තමයි නියම ගාන. දැන් මම මේ ඩෝ එක මිශ්‍ර කරගත්ත විතරයි. දැන් තමයි නීට් කරන්න යන්නේ. දැන් මේක හොඳට නීට් කරන්න පිරිසිදු ලෙස්සන සුළු මතු පිටක් ඕනේ. දැන් මේ ඩෝ එක ඇලෙන පදමට තමයි තියෙන්නේ. වැඩි අත ගොඩාක් තද කරන්න නැතුව සාමාන්‍ය ගානකට යන්තමට වගේ තමයි මේ වගේ නීට් කරන්න ඕනේ. බලන්නකො එක පැත්තක් නීට් කරලා හරවලා අනිත් පැත්ත නීට් කරනවා. අතේ ඇලෙනකොට ආයෙ මේ වගේ පිටි ටිකක් ගාලා මෙන්න මේ විදිහට බොහොම හෙමින් වැඩි තද කරන්නේ නැතුව බුරුලට වගේ මේ වගේ නීට් කරන්න ඕනේ. බලන්නකො මම නීට් කරන විදිය එක පැත්තක් නීට් කරනවා ඊට පස්සේ හරවලා ඒ පැත්ත නීට් කරනවා. තාලෙකට මේ වගේ ළඟ ළඟ නීට් කරන්න. ගොඩාක් අදින්න එපා ඉස්සරහට. මේ වගේ නීට් කරගෙන යනකොට ඇලෙනවා නම් පිටි ටිකක් මතු පිටට දාලා ආයෙත් මේ වගේ හෙමිහිට නීට් කරන්න. දැන් අතින් නීට් කරනවා නම් විනාඩි 8ක් 9ක් වගේ නීට් කරාම ඇති. ස්ටෑන්ඩ් මික්ස්චර් එකේ කරනවා නම් මෙතන පිටි 220යිනේ තියෙන්නේ. ඒ ප්‍රමාණයට විනාඩි 5ක් 6ක් විතර කරොත් ඇති. මෙතන නීට් කරන්න පාවිච්චි කරන පිටිත් එක්ක තව ටිකක් ඩෝ එකේ පිටි ගාන වැඩි වෙනවා. මම යීස්ට් එක පිපෙන්න තියලානේ දැම්මේ. ඒ නිසා මේ වෙලාව ඇති. යීස්ට් එක එකපාරටම පිටි එකටම දාලා අනනවා නම් තව විනාඩි 2ක් විතර වැඩියෙන් අනන්න. දැන් මේ වෙලාවේ ඩෝ එක හරිම සිනිඳු ගතියක් දැනෙනවා. දැන් මම විනාඩි 8මාරක් වගේ නීට් කරා මේක. මේ බලන්න ඇදෙන විදිය. මෙන්න මෙහෙම කැඩෙන්නේ නැතුව හොඳට බැලූන් එකක් වගේ ඇදෙනවා නම් හොඳට නීට් වෙලා දැන් මම ඒක මේ විදිහට හදාගත්තා. කෑලි කපා ගන්න. දැන් මම සමාන කෑලි 6කට කපා ගන්නවා. සාමාන්‍ය ෆිෂ් බන් එකක් ග්‍රෑම් 60ත් 65ත් අතර තමයි තියෙන්න ඕනේ. පුළුවන් නම් ගානට මේ වගේ තරාදියකට දාලා මැනලා ගන්න. මේ කොටස 65ත් 70ත් අතර තියෙනවා. දැන් මේ වගේ පිටි කොටසක් අරගෙන වටේ තියෙන කොන් ටික ඇඟිලි තුඩු වලින් ඇතුළට නමන්න ඕනේ. හොඳට බලන්නකො මං ඇඟිලි තුඩු වලින් ඒව යටට යවන හැටි. දැන් මේ බෝලේ එජස් ටික යටට යන්න මේ වගේ මේස උඩ තියලා රවුන්ඩ් කරනවා. තව එකක් බලමුකෝ. මතක ඇතුව ඇඟිලි තුඩු වලින් මේ වගේ හදන්න ඕනේ. ඊළඟට අල්ල උඩ තියලත් මේ වගේ හදාගන්න පුළුවන්. මතක ඇතුව තියන්න ඉස්සෙල්ලා පිටි ටිකක් ගාලා තියන්න. නැත්තම් පිපුණට පස්සේ ඇලවෙයි. දැන් මේකේ ප්‍රමාණය ඩබල් වෙනකන්, ඒ කියන්නේ දෙගුණයක් වෙනකන් පැය භාගයක් තියන්න. වැස්ස කාලෙක එහෙම නැත්තම් සීත කාලෙක නම් විනාඩි 40ක් විතර තියන්න. මෙහෙම කිචන් ටවල් එකකින් වහලා තිබ්බම ඒ බෝල ටික වේලෙන්නේ නැතුව තියෙනවා. අපි බේකින් ට්‍රේ එක මේ වගේ බට ටිකක් ගාලා ලෑස්ති කරලා තියාගන්න ඕනේ. විනාඩි 30කට පස්සේ මේ වගේ පිපිලා තියෙනවා. මං එක එක අරගෙන ෆිෂ් බන් එක හදන්න යන්නේ. දැන් මේක හොඳට බලා ගන්නකෝ. දැන් මේ බෝලේ එක එක ගන්න ගමන් යටපැත්ත උඩට හරවන්න ඕන මෙන්න මේ වගේ. දැන් එහෙම හැරෙව්වට පස්සේ වටේට ඇඟිලි තුඩු වලින් මෙන්න මේ වගේ ඈඩ් කරන්න ඕනේ. ඇඟිලි ඇලෙනවා නම් ඇඟිලි වල පිටි පොඩ්ඩක් තවර ගන්න. මැද මේ වගේ පොඩ්ඩක් ඉස්සිලා තියේ. මේකනේ ගොඩක් අයට අමාරු. ඒ නිසා මම මේක ස්ලෝ මෝෂන් දාලා පෙන්නන්නම්. එක පැත්තක් අරන් මේ වගේ නමනවා. අනිත් පැත්ත ටිකක් උඩින් වගේ ගන්න. මෙන්න මෙහෙම. මෙන්න මේ හරියෙන්. අරගෙන මැදත් පහු කරලා තියන්න ඕනේ. හරි. ඊට පස්සේ පිටිපස්සේ ටික අරගෙන ඇද්දලා මැදට යනකම් අරගෙන මැදින් තියන්න ඕනේ මෙන්න මෙහෙ වගේ. එතකොට තමයි බේකරියේ මාළු පාන් එකේ ෂේප් එක එන්නේ. දැන් මම අනිත් පැත්තෙන් නමලා පෙන්නන්න යන්නේ. දැන් වටේට පැතිලි කරගන්නවා. ඊළඟට මික්ස්චර් එක මැදින් තියාගන්නවා. දැන් මේ වගේ පැත්තකින් අරගෙන මැදටම දාගන්නවා. ඊට පස්සේ එහා පැත්තෙන් අරගෙන මැදත් පහු කරලා ටිකක් තියාගන්නවා. ඊළඟට යටින් අරන් ඇදලා උඩට දාගන්නවා. මෙන්න මේ වගේ. දැක්ක නේද? චූටි මාළු පාන් එක.
දැන් මේක නවලා ට්‍රේ එකේ තියාගත්තට පස්සේ අතින් අල්ලලා එහාට මෙහාට කරන්න එහෙම යන්න එපා. මාළුපාන් ෂේප් ටික හදාගත්තට පස්සේ ඩබල් සයිස් වෙන්න පැය භාගයක් විතර තියන්න. මේක බේකින් ට්‍රේ එකේ දාලා මේ විදිහට වහලා තිබ්බාම වේලෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. දැන් මේ පැය භාගයකට පස්සේ හොඳට හැඩට පිම්බිලා තියෙනවා. දැන් මේ වෙලාවේ oven එක විනාඩි 10ක් ප්‍රීහීට් කරලා තියන්න ඕනේ. ඒ අතරේ අර මුලින් ගහලා ඉතුරු වෙච්ච බිත්තර භාගෙන් මාළුපාන් ටික එග් වොෂ් කරගන්නවා. හොඳට මතක තියාගන්න මේ එග් වොෂ් ටික බ්‍රෂ් කරන්න ඕනේ oven එකට දාන්න ගෙනියන වෙලාවේ. අර ඉස්සෙල්ලා හදලා පිපෙන්න තිබ්බේ ඒ වෙලාවේ නෙමෙයි. දැන් සෙල්සියස් අංශක 200-210ක උෂ්ණත්වයක විනාඩි 17ක් මම බේක් කරගත්තා. මේක oven එකෙන් oven එකට පොඩ්ඩක් විනාඩි ගානේ එහා මෙහා වෙන්න පුළුවන්. කොහොමද අම්මා හදපු මාළුපාන් බේකරිය වගේම නේද? දැන් එළියට ගත්තු හැටියෙම රස්නේ පිටින් බටර් ගා ගන්න ඕනේ. ඊට පස්සේ කිචන් ටවල් එකකින් වහලා විනාඩි කිහිපයක් තියන්න ඕනේ. එතකොට තමයි හොඳට මාළුපාන් එක සොෆ්ට් වෙන්නේ. මම නම් ඉතින් විනාඩි 15ක් විතර තිබ්බා. රස්නේ පිටින් කන්නත් බෑනේ. ඔන්න බලන්න කොහොමද මෙලෙක් කියලා. පේනව නේද එබෙන හැටි? මේ අපේ ගෙදර මම සාමාන්‍ය විදියට හදන මාළුපාන්. ඒ කියන්නේ ඔයාලටත් හදන්න පුළුවන්. මේ බලන්න කොච්චර සොෆ්ට්ද කියලා. යටපැත්තත් බලන්න. බේකරිය වගේම නේද? කඩලා බලමුද අපි? ඔයාටත් මාළුපාන් හදන්න ආස හිතුණා නේද? මං දැන් රස බලන්නයි යන්නේ. මට නම් බේකරිය වලටත් වඩා රසයි. දැන් ඉතින් මම කියපු පිළිවෙලට පියවරෙන් පියවරට හොඳට වීඩියෝ එක බලලා මේ වගේ මාළුපාන් හදලා ෆොටෝස් අරගෙන අපේ අම්මා Facebook එකට ෂෙයා කරන්නකෝ. තවත් බේකරි අයිටම්ස් පහසුවෙන් හදාගන්න හැටි මං ඉදිරියේදී කියලා දෙන්නම්කෝ. බොහොම ස්තුතියි. ඔයාලා මේ මාළුපාන් වීඩියෝ එකට කැමති නේද? යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. දැනටමත් අපේ අම්මා YouTube channel එකට subscribe වෙලා නැත්නම් ඉදිරියේ එන වීඩියෝ බලා ගන්න subscribe button එකයි ඒ ළඟ තියෙන පුංචි සීනුවයි press කරන්න.